ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද අපි කතා කරන්නේ තවත් අලුත්ම app එකක් ගැන. ඒ තමයි අපේ phone එක charge කරද්දී අපේ phone එකෙන් ලස්සන animation එකක් create වෙන විදියට අපේ phone එක හදාගන්නේ කොහොමද කියලා මේක අපි ළඟ තියෙන ඕනම phone එකක කරන්න පුළුවන්. ඒ වගේම පොඩි app එකක් විතරයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ. දැන් අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේ විදියට අපිට අවශ්‍ය ඇනිමේෂන් එකක් එහෙම නැත්නම් අපිට අවශ්‍ය ෆොටෝ එකක් අපේ ෆෝන් එක charge කරද්දී ඩිස්ප්ලේ වෙන්න හදාගන්නේ කොහොමද කියලා අපි යමු ඉක්මනට අපේ වීඩියෝ එකට. දැන් අපි මේ විදියට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපි අපේ ෆෝන් එකට පොඩි ඇප් එකක් දාගෙන ඉන්න ඕනේ. ඔයාලා Play Store open කරගෙන charging animation කියලා search කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඇප් කිහිපයක්ම බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා මෙතනින් ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මෙන්න මේ ඇප් එක. මේකේ ලින්ක් එක මම වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකෙන් දාලා තියන්නම්. එතනනොත් ඔයාලට මේ ඇප් එකට ලේසියෙන්ම යන්න පුළුවන් වෙයි. මගේ ෆෝන් එකට මේ වෙනකොටත් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා මම මේ ඇප් එක ඕපන් කරගන්නම්. එහෙම නැත්නම් අපි ඊට කලින් මේ ඇප් එක මොන වගේද කියලා බලන්න යන්කෝ. හරි මෙන්න මේ වගේ අයිකන් එකකින් තමයි අපිට මේ ඇප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම අපි මේ ඇප් එක ඕපන් කරගෙන ඉමු. ඇප් එක මුලින්ම ඕපන් කරගද්දි මෙන්න මේ වගේ තැනක් තමයි අපිට එන්නේ. ඔයාලා මෙතන උඩ තියෙන next කියන එක දෙන්න. මේ විදිහට next දීගෙන යන්න. ඊට පස්සේ done කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට ටික වෙලාවක් load වෙලා අපේ phone එකේ දැන් තියෙන battery percentage එක මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලා let's start කියන එක දෙන්න. හරි එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන අපිට යටින්ම ටැබ් තුනක් බලා ගන්න පුළුවන්. එකක් අපේ home tab එක, අනිත් එක පොඩි alarm එක සලකුණක් වගේ තියෙන tab එක, අනිත් එක තමයි අපේ settings tab එක. හරි අපි මුලින්ම අපේ settings tab එකට යම් බලන්න. settings tab එක අපිට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. enable animation කියන එක, ඊට පස්සේ hide battery percentage. මේවා නම් ඔයාලා එච්චර වෙනස් කරන්න ඕනේ වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා යන්න alarm කියන tab එකට. alarm කියන tab එකට ගියාම මෙන්න මේ වගේ modify system settings කියලා option එකක් එයි. ඔයාලා මේකට yes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ phone එකේ settings වලට ඔයාලා එන්නේ. ඊට පස්සේ මෙන්න මේ tick එක on කරලා මෙතනින් back වෙන්න. එතකොට ආයෙත් ඔයාලා එන්නේ මෙන්න මෙතනමයි. දැන් අපි ආයෙත් මෙතන මේ alarm සලකුණට touch කරමු. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන pick ringtone කියන එකෙන් ඔයාලට ගිහිල්ලා පුළුවන් ඔයාලගේ phone එකේ තියෙන ringtone එකක් මේකට තෝරලා දෙන්න. ඒ වගේම enable alarm කියන එකෙන් ඔයාලට මේකේ alarm එක on කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලා back කියන එක දෙන්න. හරි මේ ටික ඔයාලට කැමති විදිහකට හදාගෙන ඉවර වෙලා ඔයාලා එන්න ඕනේ මෙතන home tab එකට ආයෙත්. මෙතන උඩින්ම device information කියන එක යටතේ අපේ phone එකේ information මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම battery information කියන එක යටතේ මෙන්න මේ වගේ හැමදේම මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි අපිට වැදගත්ම option එකට. ඒ තමයි මේකේ animation එකක් දාගන්න එකට. දැන් මෙතන උඩින්ම තියෙනවා animation downloaded කියලා option එකක්. ඔයාලා මෙන්න මේ animation downloaded කියන option එකට යන්න. ඒකට ගියාම මුල්ම වතාවට අපේ මේ විදියට permission ඉල්ලයි. ඔයාලා මේකට allow කියන එක දෙන්න. හරි අපි ආයෙත් ඒ option එකටම යමු. එතකොට අපිට මෙන්න මේ වගේ animation කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට කැමති animation එකක් මෙතනින් select කරගන්න පුළුවන්. මම මෙතනින් select කරගන්නම් මෙන්න මේ animation එක. හරි මේක උඩ touch කරාම අපිට මෙන්න මේ වගේ මේ animation එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන දකුණු අත පැත්තේ පල්ලෙහාම ඔයාලට පේන නැති පොඩි ඇහැක සලකුණක් තියෙනවා. මෙන්න මේ සලකුණ උඩ touch කරලා මේ animation එක දැම්මාම අපේ lock screen එකෙන් එහෙම නැත්නම් මේ animation එක මොන විදියකටද මේක අපිට පෙන්නුම් කරන්න කියලා අපිට බලා ගන්න පුළුවන්. හරි මම මේකට ටච් කරාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි මේ ඇනිමේෂන් එක අපිට පෙන්නුම් කරන්නේ. ඊට පස්සේ අපිට මේ ඇනිමේෂන් එක හොඳයි නම් මෙන්න මේ හරිය දීලා අපිට මේ ඇනිමේෂන් එක ඇප්ලයි කරගන්න පුළුවන්. එතකොට එනවා මේ විදිහට ඇප්ලයි settings ටික. මෙතනින් ඔයාලට පුළුවන් මේ ඇනිමේෂන් එක කොච්චර වෙලාවක් අපිට පෙන්වන්න ඕනද කියලා තෝරලා දෙන්න. මම මෙතනින් තප්පර 10ක් කියලා දෙන්නම්කෝ. ඊට පස්සේ closing method කියලා එකක් තියෙනවා. ඒක යටතේ අපිට පුළුවන් අපේ phone එකේ display එක අපි එකපාරක් tap කරාමද එහෙම නැත්නම් දෙපාරක් tap කරාමද මෙන්න මේ animation එක නවතින්න ඕනි කියලා තෝරලා දෙන්න. මම මෙතනින් double tap කියන එක දෙන්නම්. ඊට පස්සේ apply කියන එක දෙමු අපි. හරි.
set successfully. ඒ කියන්නේ අපේ ඇනිමේෂන් එක සාර්ථකව අපි යොදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේකට OK කියන එක දෙමු. හරි. දැන් මම මගේ ෆෝන් එක charge එකට ගහලා බලන්නම්කෝ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ ඇනිමේෂන් එක ක්‍රියේට් වුණා. හරි. දැන් මම මේක ඩබල් ටැප් කරන්නම්. හරි. අපේ ඇනිමේෂන් එක නැති වුණා. අපි තවත් ඇනිමේෂන් එකක් මේ විදිහට දාගෙන බලමු. මම මෙන්න මේ බැටරි ඇනිමේෂන් එක මේ විදිහට දාගන්න. හරි. අපි ආයෙත් අපේ ෆෝන් එක charge කරලා බලමු. ඒ ඇනිමේෂන් එක මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ ඩිස්ප්ලේ වෙනවා. අපිට බලා ගන්න පුළුවන්. හරි. අපි ආයෙත් මෙතනින් බෑක් වෙමු. දැන් අපේ ෆොටෝ එකක් අපේ මේ ඇනිමේෂන් එක විදිහට දාගන්නේ කොහොමද? ඒකට අපිට යන්න වෙනවා මෙන්න මේ කස්ටම් ඇනිමේෂන් කියන එකට. අපි දැන් මෙන්න මේ කස්ටම් ඇනිමේෂන් කියන එකට යමු. හරි. ඒකට ගියාම මෙන්න මේ විදිහට ෆොටෝ කීපයක් තියෙනවා මගේ ෆෝන් එකේ. මම මෙතනින් මෙන්න මේ මගේ channel එකේ ලාංඡනය තෝරගන්නම්. ඒක තෝරගෙන ඉවර වෙලා අපි බලමු මේ ඇනිමේෂන් එක මොන වගේ දක්ටයක් පෙන්වන්නේ කියලා. එහෙම නැත්නම් අපි දාගත්ත ෆොටෝ එක මොන විදිහකට අපේ ෆෝන් එක charge වෙද්දි ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මෙන්න මේ ඇස උඩ මම ටච් කරනවා. හරි. එතකොට මෙහෙම තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේකත් දෙමු අපේ charging animation එක විදිහට apply කියන එක දෙන්නම්. ඕකේ. හරි. දැන් මම ආයෙත් මගේ ෆෝන් එක charge එකට ගහනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දීපු ෆොටෝ එක මෙන්න මේ වගේ ඇනිමේට් වෙනවා. එහෙම නැත්නම් අපේ charging animation එක විදිහට අපි දීපු ෆොටෝ එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හරි. මම මේකත් ඩබල් ටැප් කරන්නම්. ඊට පස්සේ මෙතන පල්ලෙහායින් ආයෙත් තියෙනවා charging animation කියලා ඔප්ෂන් එකක්. මෙන්න මේ වගේ ඇනිමේෂන් විශාල ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ ඇනිමේෂන් උත් ඔයාලගේ ෆෝන් එකේ charging animation එක විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි සාර්ථකව අපේ ෆෝන් එකට charging animation එකක් ක්‍රියේට් කරගන්නේ. මේකට ඔයාලට පේනවා ඇති කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. ඒ වගේම අපේ ෆෝන් එක slow වෙන්න, stuck වෙන්න වගේ දේවල් වෙන්නේ නැහැ මෙන්න මේ charging animation එක හරහා. මේ විදිහට අපිට පුළුවන් ලස්සන charging animation එකක් අපේ ෆෝන් එක charge වෙන වෙලාවට display වෙන විදිහට අපේ ෆෝන් එකට දාගන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක charge කරගන්න වෙලාවට අපේ ෆෝන් එකේ අපිට ඕන ෆොටෝ එකක් එහෙම නැත්නම් අපිට ඕන ඇනිමේෂන් එකක් ලස්සනට ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.